අයිබෝවන් ලර්න් විචනක සාදරයෙන් පිළිගන්නවා ටෙක්නිකල් ඇනලිසිස් සිංහලෙන් කියන වීඩියෝ සිරිස් එකේ 4 වෙනි වීඩියෝ එකත් එක්ක තමයි අද ඔයගොල්ලෝ එකතු වෙන්නේ. අද අපි කතා කරන්නේ ට්‍රෙන්ඩින් මාකට්ස් හොයාගන්නේ කොහොමද සහ ට්‍රෙන්ඩින් මාකට්ස් කියන්නේ මොනවද කියලා. ඉතින් තුන්වෙනි වීඩියෝ එක මම ඔයගොල්ලෝ බැලුවා කියලා හිතනවා කැන්ඩල් ස්ටික්ස් ගැන කතා කරා. අපි තනි කැන්ඩල් එකක් ගැන කතා කරා. ඒ වගේම දැන් අද අපි කතා කරන්නේ කැන්ඩල්ස් ගොඩක් එකතු වෙලා කොහොමද අපි මාකට් එකක් ට්‍රෙන්ඩින් මාකට් එකක් හොයාගන්නේ කියලා. ඉතින් මේ ට්‍රෙන්ඩ්ස් ගැන කතා කරාම මාකට් එකේ ගොඩක් කට්ටිය අහලා ඇති අප් ට්‍රෙන්ඩ් කියලා දෙයක් තියෙනවා. ඒ වගේම ඩවුන් ට්‍රෙන්ඩ් කියලා එකක් තියෙනවා. ඉතින් මේ ට්‍රෙන්ඩ්ස් වැදගත් වෙන්නේ ඇයි කියලා හෙව්වොත් හැම වෙලේම ට්‍රේඩ් කරද්දී go with the trend කියලා කියමනක් තියෙනවා. ඒ කියන්නේ ට්‍රෙන්ඩ් එකත් එක්ක ට්‍රේඩ් කරන්න කියලා තියෙනවා. ඒකට හේතුවක් තමයි ට්‍රෙන්ඩ් එකක් අයිඩෙන්ටිෆයි කරලා දැන් අපි ට්‍රේඩ් කරනවා කියන්නේ ටෙක්නිකල් ඇනලිසිස් කරලා අපි බලන්නේ අපි පුළුවන් තරම් අපි කරන ට්‍රේඩ් එක සාර්ථක කරගන්න. ඉතින් ට්‍රෙන්ඩ් එක ට්‍රේඩ් කරොත් ට්‍රෙන්ඩ් එකත් අයිඩෙන්ටිෆයි කරගෙන ට්‍රෙන්ඩ් එක ට්‍රේඩ් කරොත් අර සාර්ථක කරගන්න තියෙන ප්‍රතිශතය ගොඩක් වැඩි වෙනවා. ඒකට හේතුව තමයි මොකද මේ ට්‍රේඩින් කියන්නේ 100%ක් හරියාකාරව කරන දෙයක් නෙමෙයි. ඒ කියන්නේ මෙහෙම කරොත් මෙහෙම වෙනවාම කියන දෙයක් නෙමෙයි. අපි ඇත්තටම බලන්නේ ඒක probability එකක්. ඒ කියන්නේ 100ට මේ ගානක chance එකක් තියෙනවා මේ ට්‍රේඩ් එක අපි හරි කියලා හිතන්න. ඉතින් අපි බලන්න ඕන පුළුවන් තරම් ඒ chance එක වැඩි කරගන්න. මොකද අපි ටෙක්නිකල් ඇනලිසිස් කරන්නේ කලින් තිබ්බ ප්‍රයිස් මොන්ස් ස්ටඩී කරලා තමයි ටෙක්නිකල් ඇනලිසිස් එක කරන්න ඉස්සරහට මෙහෙම වෙයි කියලා. ඉතින් ට්‍රෙන්ඩ් එක සාර්ථක ගන්න ට්‍රෙන්ඩ් එක අයිඩෙන්ටිෆයි කරලා තමයි කරන්න ඕනේ. ඉතින් අපි මුලින් අප් ට්‍රෙන්ඩ් එකක් ගැන කතා කරමු. ඉතින් මේ මම ලයිව් chart එක ටිකක් ක්ලියර් මේක පෙන්වන්න පුළුවන් මේකට කියන්නේ පෙන්වන්න පුළුවන් මාකට් ඉතීරියම් chart එකේ මම අරන් තියෙනවා. ඉතින් මේක බැලුවොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ලෝ එකේ ඉඳන් 6 high low 6 high low 6 high ඊට පස්සේ 6 low 6 high. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේක සාමාන්‍යයෙන් අප් ට්‍රෙන්ඩ් එකක් කියලා අපිට කියන්න පුළුවන්. ඉතින් මේක මම ආපහු වෙනමම ඇඳ ගන්නම් කොකටත් ඕගොල්ලන්ට මේක ලේසියෙන් කරන්න. ඉතින් මේක ඕන ට්‍රේඩර් කෙනෙක්ට දැක්ක ගමන් ඇත්තටම ලේසියෙන් කියන්න පුළුවන් මේක අප් ට්‍රෙන්ඩ් එකක් කියලා දැක්ක ගමන්ම කියන්න පුළුවන්. ඒකට සාමාන්‍යයෙන් මාකට් එකක් දුවන්නේ මේ විදිහට නෙමෙයි. අප් ට්‍රෙන්ඩ් එකක්ද ඩවුන් ට්‍රෙන්ඩ් එකක්ද කියලා හොයාගන්න තව ක්‍රම තියෙනවා. ඉතින් මේක දැක්ක ගමන් ඕනට කියන්න පුළුවන්. සාමාන්‍යයෙන් අප් ට්‍රෙන්ඩ් එකකදී අප් ට්‍රෙන්ඩ් එක නෙමෙයි සාමාන්‍ය ට්‍රෙන්ඩ් එකක් කියද්දී සාමාන්‍ය මාකට් එක ගැන මූව්මන්ට් එකක් තියෙනවා. මාකට් එක මේ විදිහට මේ වෙනවා ඉම්පල්ස් මූවමන්ට් එකක් ඉම්පල්සිව් මූවමන්ට් එකක් ගන්නවා. ඒ වගේම මේ මාකට් එකේ ඉම්පල්සිව් මූවමන්ට් එකෙන් පස්සේ මාකට් එක අපි ටිකක් කියන්නේ නිකන් මහන්සි හරිනවා කියලා. කියන්නේ රිලැක්ස් කරනවා කියලා දෙයක් කරනවා. ඒ කියන්නේ මාකට් එකේ ප්‍රයිස් එක ටිකක් අඩු වෙනවා. ඉතින් මේකට කියන්නේ අපි පුල් බෑක් කියලා. ඊට පස්සේ ආයි මේ විදිහටම ඉම්පල්ස් මූවමන්ට් එකක් තියෙනවා. ඊට පස්සේ ආයි මේ විදිහට පුල් බෑක් එකක් තියෙනවා. ආයි ඉම්පල්ස් මූවමන්ට් එකක් තියෙනවා. ආයි ඒ වගේම පුල් බෑක් එකක් තියෙනවා. ඉතින් මෙහෙම තමයි සාමාන්‍යයෙන් අපි විවාහය කියන්නේ. ඒ වුණාට දැන් ඒක ඕන කෙනෙක්ට අඳුර ගන්න පුළුවන්. ඇත්තටම මාකට් එකක් ওই විදිහටම ලේසියෙන් අඳුර ගන්න විදිහට යන්නේ. දැන් අපිට කොහොම තිබ්බොත් අපිට අඳුර ගන්න ඇත්තටම ලේසි. සාමාන්‍යයෙන් ඇත්ත ජීවිතේ මාකට් එකක් යන්නේ මෙහෙම ඊට පස්සේ ආයේ මෙහෙම ඔහොම ගිහිල්ලා ආයේ මෙහෙම ඔන්න ඔය විදිහට තමයි මාකට් එකක් යන්නේ. දැන් මෙහෙම එකක් දුන්නොත් ඇත්තටම අපිට එකපාරට අඳුන ගන්න අමාරුයි මේක අප් ට්‍රෙන්ඩ් එකකද මොන වගේ ට්‍රෙන්ඩ් එකකද ඉන්නේ කියලා. ඉතින් කලින් කිව්වා වගේම ඉම්පල්ස් එකයි පුල් බෑක් එකයි ඉම්පල්ස් මූවමන්ට් එකයි පුල් බෑක් එකයි ඉම්පල්ස් මූවමන්ට් එකයි පුල් බෑක් එකයි ওই විදිහටම තියෙනවා. මේකේ අපි ඊළඟට බලන්න ඕන මේ ඉම්පල්ස් මූවමන්ට් එකක් ගිහලා පුල් බෑක් එකක් එනවනේ. මේ තියෙන ලෝවස්ට් පොයින්ට් එක බ්‍රේක් කරන තාක්කල් මේක අප් ට්‍රෙන්ඩ් එක තමයි තියෙන්නේ. ඒ කියන්නේ ඉම්පල්ස් මූවමන්ට් එකෙන් පස්සේ පුල් බෑක් එකක් ආවම පුල් බෑක් එකේ තියෙන ලෝවස්ට් පොයින්ට් එක බ්‍රේක් කරන් පල්ලෙහාට ගියොත් තමයි ඒක අප් ට්‍රෙන්ඩ් එකකින් පිට යනවා කියන්නේ. දැන් ඉම්පල්ස් මූවමන්ට් එකක් හැදෙන්නේ මේකේ අපි හදනවනේ ලෝ එකේ ඉඳන් 6 හයි එකක් හදනවා. ඒ කියන්නේ තියෙන උසම තැනින්
උසම පොයින්ට් එකක් හදනවා. ආයි ඉම්පල්ස් මූව්මන්ට් එකක් යනවා කියන්නේ මේ තියෙන 6 හයි එකෙන් උඩට තමයි මේ මූව්මන්ට් එක හදන්නේ. ඒක උඩට ගියාට පස්සේ මේක පල්ලෙහාට ඇවිල්ලා කලින් හදපු පුල් බෑක් එක බ්‍රේක් කරොත් අන්න ප්‍රශ්නයක්. එතකොට ට්‍රෙන්ඩ් එක වෙනස්. එහෙම නැතුව මේ කොච්චර කොන්සන්ට්‍රේට් වෙලා ගියත් ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ එන ඉම්පල්ස් මූව්මන්ට් එක කලින් හදපු 6 හයි එකට වඩා උඩින් තමයි හදන්නේ. ඊට පස්සේ ආයෙ පුල් බෑක් එකක් එනවා. ඒ පුල් බෑක් එකත් කලින් අපි දැන් මේ කියමු ලෝවර්ස් පොයින්ට් එක මේක කියලා. කලින් තිබ්බ පුල් බෑක් එකේ ලෝවර්ස් පොයින්ට් එක ක්‍රොස් කරන්නේ නැතුව ඊට උඩින් ටර්න් වෙනවා නම් ඒ මේ ට්‍රේක තාම අප් ට්‍රෙන්ඩ් එකක තමයි තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි අපි අප් ට්‍රෙන්ඩ් එකකද ඉන්නේ කියලා බලන්න. ඉතින් අප් ට්‍රෙන්ඩ් එකක ඉන්නවා නම් ඔයගොල්ලෝ මොනවද කරන්න ඕනේ? ඒ කියන්නේ මේක බයින් ඔපචුනිටි එකක්. ඔයගොල්ලෝ බයි කරන්න බලාගෙන තමයි ඉන්න ඕන මේ විදිහට. ඉතින් මේකෙදි අපි කතා කරන්න ඕන ට්‍රේඩ් කියන්නේ 100%ක් අපිට කියන්නේ අපි බලන්නේ chance එක වැඩිපුර කරගන්න. ඉතින් මේ වගේ ට්‍රෙන්ඩ් එකක් අයිඩෙන්ටිෆයි කරලා ට්‍රේඩ් කරද්දී chance එක ගොඩක් වැඩි. ට්‍රෙන්ඩ් එක ට්‍රේඩ් කරලා ඒක හේතුව තමයි මොකද අපිට ඕන එකපාරටම රිවර්සල් එකක් වෙලා එතනින්ම එන්ට්‍රි එකක් ගන්න. අපි එතකොට ට්‍රෙන්ඩ් එකක් අපි හොයාගත්තාම මේක තමයි ට්‍රෙන්ඩ් එක කියලා ට්‍රෙන්ඩ් එක ඇතුලෙන් ට්‍රේඩ් කරන්න ගත්තාම අපිට වාසියක් තියෙනවා. අපි දන්නවා මේක දැන් අප් ට්‍රෙන්ඩ් එකක් නම් මේක බයින් ඔපචුනිටිස් තියෙන ට්‍රෙන්ඩ් එකක්. මේක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් නම් මේක සෙලින් ඔපචුනිටිස් තියෙන ට්‍රෙන්ඩ් එකක්. හැබැයි බැලිවර හරි දැන් අපි දැන් කියවනේ මේ ලෝවර්ස් පුල් බෑක් පොයින්ට් එකෙන් මේ හදන 6 ලෝ එකෙන් පල්ලෙහාට ආවොත්නේ. මේ පල්ලෙහාට ආවොත් බැරි වෙලා හරි දැන් අපි හිතමු මෙතනින් මේක මෙහෙම ගිහිල්ලා පල්ලෙහාට ආව කියන්නේ ඒක මාකට් රිවර්සල් එකක්. ඒ කියන්නේ ට්‍රෙන්ඩ් එක මාරු වෙනවා. ඉතින් මෙහෙම තමයි අපි අප් ට්‍රෙන්ඩ් එකක් හොයා ගන්න ඉතාම ලේසියෙන්. හරි. දැන් ඕකෙම අනිත් පැත්ත තමයි අපි කතා කරන ඩවුන් ට්‍රෙන්ඩ් එක. එහෙම නැත්නම් ට්‍රෙන්ඩ් එක පල්ලෙහාට යන එක. එතකොට මේකෙදී අපිට තියෙන්නේ සෙලින් ඔපචුනිටිස්. ඉතින් හයි එකකින් ලෝ හයි ලෝව ලෝ ලෝව හයි ලෝව ලෝ ලෝව හයි ලෝව ලෝ එක මේ විදිහටම දිගටම දාගන්න පුළුවන්. ඉතින් මේක තමයි සාමාන්‍ය බේසික් එක්සාම්පල් එක. ඉතින් ඕගොල්ලොන්ට අපි දැන් කලින් එක්සාම්පල් එක වගේම තමයි මේකෙත් මෙහෙම දැම්මොත් ඉතින් එකපාරටම මේක කියන්න පුළුවන් ආනේ මේක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් නේද කියලා. හැබැයි කලින් එක්සාම්පල් එකේ ඔයගොල්ලන්ට මතක ඇති කලින් එක්සාම්පල් එකෙත් අපි කිව්වා සාමාන්‍යයෙන් මාකට් එකක් එහෙම ඒ පර්ෆෙක්ට් මාකට් එකක් ඒ පර්ෆෙක්ට් විදිහටම යන්නේ නැහැ. ඉතින් ආපහු අපි කතා කරොත් ඒක යන්න පුළුවන් විදි තියෙනවා. මෙහෙම පර්ෆෙක්ට් විදිහට මෙහෙම ඇවිල්ලා ඊට පස්සේ ආයේ මෙහෙම ගිහිල්ලා ආයි මෙහෙම ගිහිල්ලා ওই විදිහට ඔහොම යන මාකට් එකක් තමයි අපිට ගොඩක් වෙලාවට දකින්න පුළුවන්. ඉතින් අපි අර අප් ට්‍රෙන්ඩ් එක කතා කරේ වගේ තමයි මේකෙත් ඉම්පල්සිව් මූව්මන්ට් එක තියෙනවා මේ විදිහට. ඊට පස්සේ පුල් බෑක් එකක් තියෙනවා මේ විදිහට. ආයි ඉම්පල්සිව් එකක් තියෙනවා. ආයි පුල් බෑක් එකක් තියෙනවා. මේකේ ඔයා බලන්න ඕන දැන් අපි කිව්වනේ පුල් බෑක් එක ක්ලෝස් වෙන මේ ලෝවර් හයි පොසිෂන් එකේ මෙන්න මෙන්න මේ පුල් බෑක් එකේ තියෙන හයස් පොයින්ට් එකට උඩින් බ්‍රේක් වෙලා ක්ලෝස් වෙන තාක්කල් මේක ඩවුන් ට්‍රෙන්ඩ් එක තමයි තියෙන්නේ. ඒ කියන්නේ පළවෙනි වශයෙන් මෙන්න මේක තමයි මේ ලෙවල් එක. මේ ලෙවල් එක බ්‍රේක් වෙන තාක්කල් බ්‍රේක් වෙලා ක්ලෝස් වෙන තාක්කල් මේක ඩවුන් ට්‍රෙන්ඩ් එක තමයි තියෙන්නේ. ඊට පස්සේ ඊළඟ පුල් බෑක් එක ගත්තොත් ඊළඟ පුල් බෑක් එක තියෙන්නේ මෙන්න මෙතන. මේක මාකට් එක මේක බ්‍රේක් වෙලා ක්ලෝස් වෙන තාක්කල්. ඒ කියන්නේ දැන් මාකට් එක දැන් මෙහෙමනේ ගිහිලා තියෙන්නේ. මේක මෙහෙම ගිහිල්ලා මෙතනින් ආපහු හැරෙන්නේ නැතුව මෙහෙම උඩට ගිහිල්ලා බ්‍රේක් වෙලා ක්ලෝස් වුණොත් අන්න මෙතනින් අපිට බලා ගන්න පුළුවන් රිවර්සල් එකක් වෙලා තියෙනවා. එහෙම රිවර්සල් එකක් එන්නේ නැතුව කලින් පුල් බෑක් එකේ
highest point එකෙන් පල්ලෙහාට මාකට් එක ඇදෙනවා නම් ඒ කියන්නේ අපි තාම ඉන්නේ මේ ඩවුන් ට්‍රෙන්ඩ් ඒක කියලා. ඉතින් හරි ලේසි ට්‍රෙන්ඩ් එකක ඉන්නකොට ඔයගොල්ලෝ දන්නවා දැන් ඔයා ඉන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක. හරි. එහෙනම් දැන් ඔයාගේ ඒවා ෂෝට් කරලා තමයි මේ ට්‍රේඩ් එක සල්ලි හොයන්න පුළුවන්. මතක තියාගන්න නම් පුල් බෑක් එක කෝස් වෙලා ඒ පොයින්ට් එකෙන් උඩට බ්‍රේක් වෙලා ක්ලෝස් වෙන්න තාක්කල් රිවර්සල් එකක් නෑ. ඩවුන් ට්‍රෙන්ඩ් එක තමයි තියෙන්නේ. හැබැයි මම අර කිව්වා වගේ මේක පල්ලෙහාට එන්නේ නැතුව ඒ ලෙවල් එක බ්‍රේක් වෙලා මේක උඩට ගියොත් අන්න අපි කියනවා ට්‍රෙන්ඩ් රිවර්සල් එකක් වෙනවා කියලා. ඉතින් මේ විදිහට තමයි ට්‍රෙන්ඩ් ඉන් මාකට්ස් අපි හොයාගන්නේ. ඉතින් මේක ටිකක් හිතපු ගමන් අඳුන් කුඳුන් වෙන්න පුළුවන්. එතකොට ආයේ වීඩියෝ එක මුලට ගිහලා බලන්න. එහෙම මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. අපි ඊළඟ ලෙසන් එකෙන් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඊළඟ වීඩියෝ එකේදී අපි කතා කරන්නේ සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ස් ගැන. ඉතින් තාම හරියටම මං හිතනවා ඔයගොල්ලන්ට මේ ට්‍රේඩින් කියන මොකද අපි එක්සාම්පල්ස් ටිකක් කරමු. හරියටම දැන් මොකද කෑල්ලෙන් කෑල්ලට ඉගෙන ගන්න. ඉතින් මේව ඔක්කොම එකට එකතු කරලා තමයි අපි අන්තිම ට්‍රේඩ් එකක් කරන්න ඕනේ. එතකොට මොකද අපි දේවල් ගොඩක් එකතු කරගෙන ට්‍රේඩ් එකකට යනකොට අපිට මං අර කිව්වනේ ට්‍රේඩ් එක සාර්ථක වෙන තියෙන ප්‍රතිශතය වැඩි කර ගන්න ඕන. ඉතින් අපි දැන් ට්‍රෙන්ඩ් ට්‍රේඩර්ස්ලා කියලා වෙනම කට්ටයක් ඉන්නවා. ඒගොල්ලෝ ට්‍රෙන්ඩ් එක විතරක් බලලම ට්‍රේඩ් කරනවා වෙන මොකුත් බලන්නේ නැතුව. එතකොට රිස්ක් එකක් පොඩි රිස්ක් එකකුත් වෙනවා. හැබැයි ට්‍රෙන්ඩ් එකත් බලලා සපෝට් රෙසිස්ටන්ස් ඒ ඔක්කොම බලලා ට්‍රේඩ් කරද්දී අර අපි එන්නේ රිස්ක් එක අඩු කරගන්න. හැබැයි මොනවා කරත් ඔයගොල්ලෝ මතක තියාගන්න ට්‍රේඩ් කරනකොට ට්‍රෙන්ඩ් එකක් තියාගෙන ට්‍රේඩ් කරන්න අනිවාර්යයෙන්ම ට්‍රෙන්ඩ් එකක් හොයාගෙන අප් ට්‍රෙන්ඩ් එක හරි ඩවුන් ට්‍රෙන්ඩ් එක හරි තමයි ට්‍රේඩ්ස් නිතරම කරන්න ඕන ට්‍රේඩ් එකේ සාර්ථකත්වය වැඩි කරන්න. එහෙනම් ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මේ වීඩියෝ එක අතර මෙතන නවත්තනවා. අපි නැවත ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.